අනේ මගේ අයියේ මට ඒත් බයයි. මට මේ තියෙන ප්‍රශ්න ටික හොඳටම ඇති. එහෙම කියලා කියන්නේ දැන් මේකත් තවත් ප්‍රශ්නයක් වෙනවා. දැන් ප්‍රශ්න ගොඩක් තියෙනවා. තවත් ප්‍රශ්නයක් එකතු වෙනවා ඒකට. ඉතින් ඒකට කවුරු කැමති වෙන්නේ නැහැ නේ. ඒක නිසා තමයි එහෙම කියන්නේ. Oh my brother. අනේ මගේ අයියේ. Oh my brother. But I am afraid. ඒත් මට බයයි. But I am afraid. මට බයයි. I have had enough of these problems. I have had කියන්නේ මට තිබිලා තියෙනවා. Enough of these problems. ඇති තරම් ප්‍රශ්න තිබිලා තියෙනවා. මේ තියෙන ප්‍රශ්න ටික හොඳට ඇති කියන කතාව තමයි මේකෙන් අදහස් කරන්නේ. දැන්ලා මේ දැන් තව තවත් කියනවා. මට තවත් ප්‍රශ්නයක් නිසා තවදුරටත් දුක් විඳින්න බෑ. ප්‍රශ්න ගොඩ ගැහෙන එක විතර නෙවෙන්නේ. ප්‍රශ්න ගොඩ ගැහෙන තමන්ට හරිම අමාරුයි. I can't suffer with another problem. I can't suffer with another problem. ඔයා දන්නවද suffer කියන වචනේ දුක් විඳිනවා කියන එක දැන් අපි කියන්නේ මට උණ හැදිලා හිටියා. I was suffering from fever. I was suffering from fever. ඒ වගේ යොදා ගන්නවා ලෙඩ රෝග වලට. එහෙම කියන්න එපා නංගි. මං ඔයාගේ ළඟට එන්නේ තවත් ප්‍රශ්න වැඩි කරන්න නෙමෙයි. ඔයාගේ ළඟට එන්නේ කියලා කියන්නේ ඔයාගේ ජීවිතයට ඇතුළු වෙන්නේ. ඔයාට ආදරය කරන්නේ. Don't say that sister. එහෙම කියන්න එපා නංගි. Don't say that sister. I am not coming to you. මම ඔයා ළඟට එන්නේ නෑ. To create more problems. මම ඔයාගේ ළඟට එන්නේ නෑ තවත් ප්‍රශ්න ඇති කරන්න. To create ඇති කරන්න, නිර්මාණය කරන්න. More problems. තවත් ප්‍රශ්න. බය වෙන්න එපා නංගි. මම මැරෙනකම් ඔයත් එක්ක ඉන්නවා. ඔයාට දුක් විඳින්න වෙන විදිහේ කිසිම දෙයක් මම වෙන්න ඉඩ තියන්නේ නැහැ. දැන් පැහැදිලි කරලා කොහොම හරි හිත දිනා ගන්නම තමයි බලන්නේ. Don't be afraid sister. බය වෙන්න එපා නංගි. Don't be afraid brother. බය වෙන්න එපා අයියේ. Don't be afraid father. බය වෙන්න එපා තාත්තේ. I will be with you. මම ඔයත් එක්ක ඉන්නවා. I will be with you until I die. මම මැරෙන තුරු until I die. nothing කියන්නේ මොකුත් නැහැ. nothing will make you suffer. ඔයාට දුක් විඳින්න වෙන විදිය කිසිම දෙයක් ඇති වෙන්න දෙන්නේ නැහැ. nothing will make you suffer. ඔහොම කියලා පටන් ගන්න ආදර කතා කීයෙන් කීයද දැන් ඉතුරු වෙලා තියෙන්නේ. ගොඩාක් ඒවා අන්තිමට කෙලවර වෙන්නේ දික්කසාදකින්. ඉතින් ඉතිරි කොටස මෙයා කොහොම හරි කරලා මෙයාගේ හිත දිනා ගන්න පුළුවන් වේද කොහොම වේද කියලා බලන්න අපි ඊළඟ කොටසින් බලමු. ඉතින් ඔබට බොහොම ස්තුතියි.